නිලමේ වැල්ලට ආවා. පොඩි දෝණි අප්පච්චි වැල්ලට ආවා. එන්ට කන්ට බොන්ට ඉට සෝයිතන එන්ට මැනිකේ. නුවර කොල්ලෝ උනත් ආ කොළඹ කොල්ලෝ උනත් ආ අපි ගාලා ඉන්නේ රා ගමේ කෙල්ලෝ නේ බ්‍රා. නගර කෙල්ලෝ අපිට එපා උන් වෙන චාරා කුබැගෙන දියන් අනේ මගේ මැණිකා. සතේ බට නෙළිය අගි දැකේ බඩ දෙහින් සුළඟට මැනේ ඔය සාරි පොට. එල්ල එන්න කැකුළු අරන් ඉන්නේ කුඹුර මැද ඔබේ සිරු සිහින් මම ගණන් අද උදුරු මම. ඒ පංගුවක් වෙලා ඉනම් මං බලාන උන්නේ. ඔහේ මුහුද එක්ක දබර කරනවා නෙවෙ. ඔහේ මිහි කෙනෙක් නම් වෙන්න බැරිය. ඔහේ කොහි රටේ කෙනෙක්ද? මම නුවර ආයිබුවන්ද වැල්ල පාගන්ට කියලා ආවා. සෝයි වැල්ල. ආ යාළු ඔහේ ලතෝනි දැද්දි මට හිතුණා මේ කරිජ්ජ පා ගන්න ආවේ. මම මේ කරේ නාන්ට ආවේ. අන්තිමේදී ඔළුවෙන්ම නාගත්තා. මෑණිකේ මට දෙහි කපනවා සෙම සෙම කියලා. ආ හොඳ වැඩේ යාළු. ඔය ළඟ රටේ මේ හෝගාන පොකුර නෑ නෙවෙ. කාරි නෑ කාරි නෑ. හොරගෙන යන්න. මේ කන්ට මොනවද තියෙන්නේ? එළවලු බතක් එහෙම කනවා නම් මාළු මොනවද? ආ හොඳ වැඩේ. මෙයා එක්ක බෑ. ඔහේ මට කින්ඩි දාන නෙවෙයි. එළවලු බත් වල කොයින්ද මාළු? ඈ තියෙන්නේ වෑංජන නෙවෙයි. වෑංජන කීවේ? උයන එළවලු. හොඳයි හොඳයි. ආ ඔව් ඔව් වතු මොටෙයි ඔය එරළි ඕන තරම්. ඔය යාළුවා කාලා අතුරු පතර පත්තක්කයි බජ්ජුලුයි කන්නේ හැකි. මොනවා කියනවද මං දන්නේ නෑ මේ වතු මොටෙයියලු පත්තක්කලු. ආ මේ යාළු ඔහෙට මං ගාව රසයක් සීනි කුරුල්ලෙක් තියේ. ඔහෙට ඕනේ. ඒ කලිසම අස්සේ මොනවද ඔය අදින්නේ? මම ඕව කන්නේ නෑ. මැනිකේ මැනිකේ. නුවර කොල්ලෝ උනත් ආ කොළඹ කොල්ලෝ උනත් ආ අපි ගාලා ඉන්නේ රා ගමේ කෙල්ලෝ ඒ යාළු මගේ ගාව රසයක් සීනි කුරුල්ලෙක් තියේ. ඔහෙට ඕනේ. ඒක නෙවෙයි. දියන් අනේ මගේ මැණිකා. මගේ සීනි කුරුල්ල දිගයි. ඔහෙට ඕනේ. මේ යාළු ඒ නුවර යාළු ඒ හොඳ වැඩේ වැඩි. එයා ෆෝන් එකෙන් කරන දේවල් අපේ ෆෝන් එකෙන් බලාගමුද? එයා ඉන්න තැන හරියටම බලාගන්න. WhatsApp, Facebook ඇතුළු සියලුම ඇප් වලින් ලැබෙන මැසේජස් සහ නොටිෆිකේෂන්ස් බලාගන්න. එයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස්, වීඩියෝස්, එයාගේ ෆෝන් එකට එන SMS වගේම සේව් කරලා තියෙන කන්ටැක්ට් නම්බර්ස්, ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප් ඔයාගේ ෆෝන් එකෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම ඔයාගේ ෆෝන් එකෙන්ම බලා ගන්න නම් ඔයාට කරන්න තියෙන්නේ දැන්ම පහත තියෙන ලින්ක් එකෙන් ගිහින් Safe You app එක ඉන්ස්ටෝල් කරගන්න විතරයි. නැත්නම් Play Store එකට ගිහිල්ලා Safe You කියලා සර්ච් කරලා ඔයාලට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්නත් පුළුවන්..